Milo Sports Academy තුලින් අද දිනේ අපි කතා කරන්නේ තවත් පන්දු රැකීමේ ඉරියව්වක් පිළිබඳවයි. ඔබට මතක ඇති අපි මුලින්ම වැඩසටහනක කියලා දුන්න යාර 15 එහෙම නැත්නම් catching position එහෙම නැත්නම් උඩ පන්දුවක් රැකගැනීමේ ස්ථාන කීපයක් පිළිබඳව. ඒ වගේම අද දිනේ අපි ඔබට කියලා දෙනවා තවත් වැදගත්ම ස්ථානයක් පන්දු රැකීමේදී. ඔබ අහලා ඇති slip fielding. වේග පන්දු යවන්නන්ට සහ දඟ පන්දු යවන්නන්ට හැම වෙලාවම ඔබ දකිනවා කඩළු රකින්නගේ විකට් කීපත් එක්කම තවත් කීප දෙනෙක් පන්දු රකින්න ඉන්නවා. ඒ නම අපි හඳුන්වන්නේ ස්ලිප් ෆීල්ඩ්. ස්ලිප් ෆීල්ඩ් කියන්නේ ඊටාත්ම වැදගත් ස්ථානයක්. මොකද අලුත් පන්දුව එමෙ නැත්නම් නව පන්දුවෙන් බොහෝ වෙලාවට උඩ පන්දු රසක් රැක ගන්න තැන ස්ථානයක් තමයි ස්ලිප් කියන ස්ථානය. ඉතින් එහිදී හොඳම පන්දු රකින්නන් තමයි ස්ලිප්පි පන්දු රකින්නේ. උඩ පන්දු රැක ගන්නට ආසාවෙන් ඉන්න කැමැත්තෙන් ඉන්න බොහෝ දෙනා හරි ආසාවෙන් පන්දු රකින්නවා ස්ලිප්පි. ලෝකයේ හිටපු දක්ෂතම ස්ලිප් ක්‍රීඩකෙක් තමයි මහේල ජයවර්ධන. දඟ පන්දු යවන්නන්ට සහ වේග පන්දු යවන්නන්ට තාමත්ම හොඳින් පන්දුව රැක ගන්නට පුළුවන් පන්දු රකින්නන් ක්‍රීඩා කරන ස්ථානයක. අද දිනේ අපි ඔබට කියලා දෙන්න යන්නේ ස්ලිප්පි ක්‍රීඩා කරන ක්‍රීඩකෙක් වෙනකොට ඔබ මොනවද කරන්නට අවශ්‍ය වෙන්නේ, මොනවද බලාගෙන සිටින්නට අවශ්‍ය වෙන්නේ, ඒ වගේම මොන සූදානමක්ද ඔබ තුල තියෙන්නට ඕනේ කියන දේ. ඉතින් ලෑස්ති වෙන්න. අද දිනේ අපි ඔබට කියලා දෙනවා ස්ලිප් ෆීල්ඩ් කෙනෙක් වෙන්න මොනවද ඔබ කරන්න අවශ්‍ය. ස්ලිප් ක්‍රීඩකෙක් කියලා ඔබ පන්දු රකින්නකොට මේ ක්‍රිකට් ක්‍රීඩාවේ අපි හැම වෙලාවෙම කතා කරපු දෙයක් නැවතත් ඔබට මතක් කරනවා. ඒ තමයි බැලන්ස් එක, සමබරතාවය. ඕනම පන්දු රකින්නෙක් මේ හැම වෙලාවෙම මතක තබාගත යුතු දෙයක් තමයි තමන් ඉන්න බැලන්ස් එක සහ සමබරතාවය. ඉතින් ස්ලිප් එකේ අපි කියන පන්දු රකිද්දි ඔබ හැම වෙලාවෙම මෙන්න මේ ආකාරයෙන් තමයි පන්දු රකින්නට අවශ්‍ය වෙන්නේ. ඔබට පේනවා ඇති මේ මයි කකුල් දෙක ගොඩක් පළල් වෙලා නෙවෙයි තියෙන්නේ. සාමාන්‍යයෙන් අපේ සිරුර සාමාන්‍ය ගත්තොත් මෙන්න මේ ආකාරයේ මෙන්න මෙතන ඒ වගේම දනිස් දෙකෙන් තමයි නැවෙන්නේ, කොන්දෙන් නෙවෙයි. ඔබට පේනවා ඇති මගේ බර එහෙමත් නැත්නම් weight එක තියෙන්නේ මේ කකුල් දෙකේ අපි කියනවා balls of your feet කියලා. ඇඟිලි තුඩු වල තිබුණොත් ඔබ ඉස්සරහට වැටෙන්න හැම වෙලාවම අවශ්‍යතාවයක් නැති වුණත් ඔබ වැටෙන්නේ ඉස්සරහට. ඒ වගේම අපේ බර මේ විලුඹ පැත්තට තිබුණොත් පන්දුව රැක ගන්නට කලින් අපි යන්නේ පිටිපස්සට. ඉතින් ඒ නිසා මේ සමබරතාවය හැම වෙලාවම රැක ගන්න තියෙන්නේ ඔබේ මෙන්න මේ ස්ථානයේ අපි කියනවා balls of your feet. ඔබට ඕන පැත්තකට යන්නට සමබරතාවය තියෙනවා. ඒ වගේම බැලන්ස් එක ඉස්සරහට පැත්තකට ඒ වගේම උඩට සහ පහළට යන්න පුළුවන් තත්ත්වයේ තියෙන සමබරතාවය තමයි ඊටාත්ම වැදගත් වෙන්නේ ස්ලිප් ක්‍රීඩකයෙක්ට.